හායි යාළුවනේ, සුබ දවසක් ඔයාලට. අද මම ඔයාලව අරන් යන්නේ සූ එකේ අපූර්ව සංචාරයකට. ඉතින් මේක ඇතුළට යනකොටම දැනුනේ පුදුම නිදහසක්. සූ එකේ ඉන්න සත්තුන්ගේ දඟවැඩ සහ සොබාදහම මැද ගෙවුණු ඒ හෝරා කිහිපය මේ මිනි ව්ලොග් එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා. ඉතින් මේ වීඩියෝ එක ලස්සනයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ දිගටම බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉක්මනින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. පරිස්සමෙන් ඉන්න. බයි බයි.